අවුරුද්දට අයිස් කොෆී හදමු. මේක වියට්නාමී ඩ්‍රින්ක් එකක් කොකනට් මිල්ක් අයිස් කොෆී. ඔයාලට ඔරිජිනල් රෙසිපි එක YouTube channels වලින් බලන්න පුළුවන්. නමුත් මම හදන්නේ පොඩි බබාලා ආස කරන විදිහට යාළගේ ෆ්ලේවර්ස් දාලා ඉන්ග්‍රීඩියන්ට්ස් ඇඩ් කරලා තමයි මම හදන්නේ. ඒක මාම් සයිකචර් ස්ටයිල් එක. අපි බලමු හදන විදිහ. මුලින්ම කොෆී ඕනේ මිලිලිටර් 100ක්, කොකනට් මිල්ක් මිලිලිටර් 100යි, චොක්ලට් අයිස්ක්‍රීම් 2 ස්කූප් ඕනේ, sugar ඕනේ 2 teaspoon, ඊළඟට cashews පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරලා අරගන්න, ice cube. බ්ලෙන්ඩර් කප් එකට කොකනට් මිල්ක් මිලිලිටර් 100යි, ice cube ටිකයි, ඊළඟට චොක්ලට් අයිස්ක්‍රීම් ටිකයි දාගන්න ඕනේ. මේ දවස්වල අයිස්ක්‍රීම් පොඩි බබාලට ගෙනල්ලා දෙනවනේ අවුරුද්දකින් ගොඩක් වෙලාවට, ඒ නිසා අපිට ලේසියෙන්ම ගන්න පුළුවන්. හොඳට බ්ලෙන්ඩ් කරගන්න ඕනේ. ඊළඟට මම කොෆී ටිකට sugar ඇඩ් කරලා ඒක හොඳින් මික්ස් කරගන්නවා. මම මේ ඉන්ග්‍රීඩියන්ට්ස් ප්‍රමාණයන් අරගෙන තියෙන්නේ එක ග්ලාස් එකකට. ඕගොල්ලන්ට අවශ්‍ය විදිහට හදාගන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් අරන්. ඊළඟට මම මුලින්ම හදාගත්ත කොෆී ටික ග්ලාස් එකට දාලා ඊළඟට අපි බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට පෙන වගේ උඩට තියෙන ටික තමයි උඩින්ම මම දාගන්නේ. ඊළඟට අපේ ඩ්‍රින්ක් එක වගේ තියෙන චොක්ලට් මිල්ක් එකක් මේකට උඩින් ඇඩ් කරගන්නවා. අන්තිමට අපිට කැෂුස් ටික එකතු කරගන්න පුළුවන්. ඉතින් බබාට අපි සර්ව් කරනකොට මේක මික්ස් කරගෙන තමයි බොන්න තියෙන්නේ. ඉතින් හරිම රසයි කොකනට් මිල්ක් අයිස් කොෆී. ඔයාලා හදලා බලන්න.